අකුරු කියවන්න බැරි අයට Redmi phone free. අතෙත් ලොකු ගාණක් නැති එකේ දැන්ම ගිහින් තියෙන හොඳම ෆෝන් එක ගන්න ඕනේ. ආ මේ නංගි මට දෙන්න ඉක්මනට අලුතින්ම ආව Redmi Note 15 5G එක. ආ මෙන්න සර් ඉල්ලපු Redmi Note 15 5G එක. ආ මේකද නංගි ෆෝන් එක? මේකේ කැමරාව එහෙම කොහොමද? ආ සර් මේකේ තියෙන්නේ මෙගාපික්සල් 108ක පට්ටම කැමරාවක්. ආ එහෙමද නංගි? මට නම් වැඩි තේරෙන්නේ නෑ. කමක් නෑ මට මේක ඉක්මනට බෑග් එකට දාලා දෙන්නකෝ. මෙන්න සර් ෆෝන් එක. එහෙනම් නංගි මං ගිහින් එන්නම්. මේ සර් පේමන්ට් එක කරන්නේ නැද්ද? ඇයි බං නංගි? අර පල්ලෙහා පෝස්ටර් එකක් ගහලා තිබ්බේ අකුරු කියවන්න බැරි කට්ටියට Redmi phone එකක් ෆ්‍රී දෙනවා කියලා. ඔව් සර් ඒක කියලා තිබ්බේ අකුරු කියවන්න බැරි අයට කියලා. සර් ඔය අසාගේට කියවලා තියෙන්නේ. ආ මම මේ විහිළුවක් කරේ නංගි. නංගි මේක තියාගන්නකෝ. මං ගිහින් එන්නම්. මට කොහෙන්ද නංගි මේවා ගන්න සල්ලි? සර් ඉතින් මේ ගෙවන්න ගන්නකො 130ක් මුලින් දීලා අරගෙන යන්න. අනික ID දෙකයි ගැරන්ටි විතරයි ඕනේ වෙන්නේ. අම්මෝ නංගි ඔයාලා ෆෝන් ගෙවන්න දෙනවද? එහෙනම් මට මේක ගෙවන්න දෙන්න. මෙන්න සර් ෆෝන් එක. A few moments later. ෂි ෆෝන් එකක් ගන්න ගිහින් නිකන් චාටර් වුණා. අකුරු කියවන්න බැරි අයට Redmi phone free. ආ මට මරු චාන්ස් එක. යන්න ඕනි ෆෝන් එක ගන්න. ආ මල්ලි Redmi phone එකක් ගන්න දෙන්නේ. අනේ ඔව් අයියේ මේ වගේ චාන්ස් එකක් හම්බෙච්ච එකේ ෆෝන් එකක් ගන්න එපා. ආ ගන්නකෝ ගන්නකෝ මල්ලි. මම මේ ෆෝන් එක අරන් එන ගමන් මෙන්න මේ පැත්ත තමයි ෂොප් එක තියෙන්නේ. ආ සිරාවට thank you අයියේ thank you thank you very much. මම දැන් යනවා. හරි thank you. හරි මල්ලි. ගිහින් ෆෝන් එක ගන්නකෝ. මංගල භවනය.